තෙරුවන් සරණයි පුතේ. අද අපි කතා කරන්න යන්නේ දැන් උතුරුමැද පළාත් පේපරේ. ඒතර මේ විද්‍ය ඔයගොල්ලෝ උතුරුමැද පළාත් පේපරේ කරලා තියෙන්නේ. ඒතර අපි අද ඒක තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ. උතුරුමැද පළාත් කියද්දී අනුරාධපුරේ පුලනරෝගන ඩිස්ට්‍රික්ට් වලින් පේපරේ 2018. ඉතින් බලමු අපි කොහොමද පේපරේ 2018 ළමයිට ඇවිල්ලා තියෙන්නේ කියලා. හරි. ඉතින් ප්‍රතිපලයන් ළඟින් තියාගෙන පැහැදිලිව මම කියන දේවල් සටහන් කරගෙන අහන් ඉන්න තියෙන්නේ. හරි. අය බලමු. පළවෙනි ප්‍රශ්නේ. පළවෙනි ප්‍රශ්නේ අපිට කියනවා භාණ්ඩයක් මිලදී ගැනීමේදී එහි වටිනාකමින් 15%ක වැඩ බද්දක් ගෙවිය යුතු නම් රුපියල් 20000ක් වටිනා භාණ්ඩයකට ගෙවිය යුතු වැඩ බද්ද අහන්නේ අපි. ඒතර අපි දන්නවා භාණ්ඩයක් අපි සේවාවක් ලබා ගත්තාම මේ සේවාවේ වටිනාකමින් යම් මුදලක් තමයි වැඩ බද්ද විදිහට අය කරන්නේ. රයිට්? එහෙනම් අපෙන් අහන්නේ වැඩ බද්ද. අපිට වැඩ බද්ද කියන එක නා ගන්න පුළුවන් කොහොමද? අපි මේ ලබාගත් සේවාවේ වටිනාකම නැත්නම් භාණ්ඩේ වටිනාකම. ඒතර භාණ්ඩේ වටිනාකම අපිට එන්නේ රුපියල් 2000යි. මේ ඇවිල්ලා භාණ්ඩේ වටිනාකම නැත්නම් සේවාවේ වටිනාකම. අපි වැඩි කරනවා වැඩ බදු ප්‍රතිශතය අපිට කියනවා 115. අපි මෙයා වැඩි කරනවා 100න් 15 කියන එක නේද? සේවාවේ වටිනාකම වැඩි කරනවා වැඩ බදු ප්‍රතිශතය කියන එකෙන්. එතකොට මෙතනින් බිංදු දෙකට බිංදු දෙකක් කැපිලා යනවා. 15 වැඩි කරන්න තියෙන්නේ 200. එතකොට අපිට එනවා මෙතනින් උත්තරයක් කීයයි කියලාද? රුපියල් 3000යි කියලා එනවා. නම් ඔන්න ලකුණු දෙකක්. right? නම් වැඩ බද්ද අපි ලබාගත්ත මේ රුපියල් 20000ක් ගන්න භාණ්ඩේ ගෙවන්න ඕන වැඩ බද්ද අපිට එනවා කීයක්ද? රුපියල් 3000ක් කියලා. ඊළඟ බලමු අපි දෙවෙනි ප්‍රශ්නේ. දෙවෙනි ප්‍රශ්නේ අපිට දීලා තියෙන්නේ 5 4 වෙනි බලය සමානයි 625යි. මෙයාව ලියන්න කියනවා ලඝු ගණක ආකාරයෙන්. එතකොට මෙයා මෙහෙම ඉන්නකොට මෙයා තමයි පාදය. මෙයා තමයි සංඛ්‍යාව. මෙයා තමයි දර්ශකය නැත්තම් බලය. මොනවද තියෙන්නේ? අපි මෙයා ලඝු ගණක ආකාරයට හරවනකොට අපි LOG කියන එක නා දානවා. මේ දකුණු පැත්තේ යටින් අපි දාන්න ඕනේ මෙයාගේ පාදය. එතකොට මෙයාගේ පාදය 5යි. මෙන්න මෙතන ගිහලා අපි දානවා සංඛ්‍යාව. සංඛ්‍යාව 625යි. එයාලගේ සමාන කරනවා මෙයාගේ බලය නැත්තම් දර්ශකය කීයද? 4 කියන එක කෙනාට. ඔන්න අපිට එනම් කියන්න පුළුවන්. මෙයා කියවන්නේ කොහොමද? 5 පාදයට 625 ලඝුගණකය 4යි කියලා අපිට කියන්න පුළුවන්. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ අපිට දීලා තියෙන මෙන්න මෙහෙම රූපයක්. මෙන්න මේ සමාන්තර රේඛා දෙකක් දීලා මෙන්න මෙහෙම එකක් දීලා තියෙනවා. මෙයා y කියලා දීලා තියෙනවා. මෙයා 140යි කියලා දීලා තියෙනවා. මෙයා 30යි. මෙයා x කියලා දීලා තියෙනවා. හරි. එතකොට අපිට පුළුවන් මෙතනින් මුලින්ම x කියන එක නා හොයාගන්න. මේ දෙන්න සමාන්තරයි. අපි දන්නවා සමාන්තර රේඛා දෙකක් තීරයක් රේඛාවකින් කැපුණාම මෙන්න සමාන්තර රේඛා දෙකක්. ඒ දෙක තීරයක් රේඛාවෙන් කැපුණාම හැදෙන මෙන්න මේ වගේ 100 අකුඩ ඇඩේ හැදෙන කෝණයට අපි කියනවා මිත්‍ර කෝණ කියලා කියනවා. මෙන්න මේ මිත්‍ර කෝණ දෙකේ එකතුව අංශක 180ක් වෙන්න ඕනේ. මම ලියන්න පුළුවන් x එකතු කිරීම අංශක 140 සමානයි 180යි. right මිත්‍ර කෝණනේ. එහෙනම් x ට උත්තරයක් ගන්න පුළුවන් 180න් අඩු කරනවා 140ක්. මට එතකොට එනවා x වලට උත්තරයක් x සමානයි අංශක 40යි කියන. ඒතර මේ x සමානයි අංශක 40 ගත්තාම ලකුණක් හම්බ වෙනවා. දැන් y වලට උත්තරයක් ගන්න ඕනේ. y වලට ගන්න සිද්ධාන්තය මොකක්ද අපි දන්නවා. ත්‍රිකෝණයක පාදයක් දික් කරාම හැදෙන බාහිර කෝණය අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණ දෙක එකතුවට සමානයි. එතකොට අපිට ලියන්න පුළුවන් y සමානයි x මෙතන x වලට ආවේ කියලා අපිට 40යි. y සමානයි අංශක 40 ධන අංශක 30යි. ඒ කියන්නේ අපිට y වලට උත්තරයක් ගන්න පුළුවන්. y සමානයි අංශක කීයයි කියලාද? 70යි කියන. ඔන්න එහෙනම් මෙයාට ලකුණක් ලැබෙනවා මෙයාට ලකුණක් ලැබෙනවා. ඔන්න ප්‍රශ්නාංක 3. හරි. right. තමන්න අඩුපාඩුවක් තියෙනවා නම් මකලා හදාගන්න පුළුවන් පුතේ ඈ. හරි. මම එහෙනම් මේ ටික මකලා ඊළඟ ප්‍රශ්න වලට යනවා. ප්‍රශ්නාංක 4. ප්‍රශ්නාංක 4 අපිට කියනවා එක්තරා කාර්යයක් නිම කිරීමට මිනිසුන් 5 දෙනෙකුට දින 6ක් ගත වෙනවා. හරි. මම එහෙනම් කාර්ය ප්‍රමාණය මයින්. අපිට කාර්ය ප්‍රමාණය මයින්න පුළුවන් මිනිස් දිනවලින්. එතකොට මෙතනදී අපිට කියන්නේ මිනිස්සු 5 දෙනෙක්ට දින 6ක් ගත වෙනවා. ඒ කියන්නේ මිනිසුන් ගණන 5යි. අපි මිනිසුන් ගණන වැඩි කරනවා දින ගණන 6යි. එහෙනම් අපිට මෙතනින් උත්තරයක් එනවා මිනිස් දින වලින් කීයක් කියලාද? 6 වරක් 5 කියන්නේ 30යි. මේ කාර්ය ප්‍රමාණය මිනිස් දින 30යි. හැබැයි අපිට කියන්නේ
එම කාර්යෙන් අඩක් කියලා කියන්නේ පුතේ භාගයක් මට ලියන්න පුළුවන් ඒයින් අර්ධයක ප්‍රමාණය. ඒයින් අර්ධයක ප්‍රමාණය. එහෙනම් ඒකෙන් අර්ධයක් කියලා කියන්නේ මේකෙන් භාගයක්. මම එහෙනම් මෙයා දෙකෙන් බෙදුවාම මට එනවා ඒකෙන් අර්ධයක් කියලා කියන්නේ මිනිස් දින කීයක් කියලාද? මිනිස් දින 15ක් කියලා එනවා. ඒතර අපෙන් අහන්නේ මෙන්න මේ මිනිස් දින 15ක කාර්ය ප්‍රමාණය නිම කරන්න මිනිස්සු 3 දෙනෙක්ට ගත වෙන දින ගණනක් අහන්නේ. මෙන්න මේ කාර්ය ප්‍රමාණය නිම කරන්න මිනිස්සු 3 දෙනෙක්ට ගත වෙන දින ගණනක් අහන්නේ. එහෙනම් මම කරන්නේ මෙන්න මේ මිනිස් දින 15 කියන එක නා බෙදනවා කීයෙන්ද? මිනිස්සු ගාන 3ෙන්. හරි. එහෙනම් අපිට දින ගාන ගන්න පුළුවන්. මිනිස්සුන්ට මිනිස්සු කැපිලා යනවා. අපිට උත්තරයක් එනවා 15 3ෙන් බෙදුවා 5යි. ඒ කියන්නේ උත්තර අපිට එනවා කීයයි කියලාද? දින 5යි කියලා අපිට උත්තරයක් එනවා. හරි. ඊළඟ බලමු පස්වෙනි ප්‍රශ්නේ. පස්වෙනි ප්‍රශ්නේ අපිට කියන්නේ x කුඩායි 2 හා y කුඩායි x කියන අසමානතා දෙකටම ගැලපෙන කාණ්ඩය. right? හොඳට බලන්න. අපිට දීලා තිනවා ඛණ්ඩාංක 4ක් දීලා තියෙනවා. ඍණ 2 2. එන්නෙම ඛණ්ඩාංක දෙකකුත් දීලා තියෙනවා. හරි. මෙන්න මේ අවස්ථා දෙකම තෘප්ත කරන්න ඕනේ. ඒතකොට මෙතෙන්දි කියනවා x වලාගේ දෙකට වඩා අඩු වෙන්න ඕනේ. දෙක වෙන්න බෑ. දෙකට වඩා අඩු වගේක් වෙන්න ඕනේ. ඒතකොට දෙක වෙන්න බෑ කියන අපිට මෙයාව කෙලින්ම අයින් කරලා දාන්න පුළුවන්. මෙයා ඉන්නේ කොහොමද? මොකද එයාගේ x වලාගේ 2යි. ඒ කියන්නේ මෙයා කොහොමද ගන්න බෑ. මේ අවස්ථා දෙකම තෘප්ත කරන්න බෑ. මේ ඔක්කොගෙම දෙකට වඩා අඩුයි. මෙයා 1යි කියලා කියන දෙකට වඩා අඩුයි. ඍණ 2 කියන්නේ කොහොමද දෙකට අඩුයි? ඍණ එකත් හරි. ඊට පස්සේ බලන්න මෙතනින් අපිට කියනවා y කියන එක කෙනා කුඩා x. ඒ කියන්නේ y ඛණ්ඩාංකය x ඛණ්ඩාංකයට වඩා කුඩා වෙන්න ඕනේ. දැන් බලන්න පළවෙනි එක්කෙනා ගත්තොත් පළවෙනි එක්කෙනාගේ x ඛණ්ඩාංක 1යි y ඛණ්ඩාංක 0. ඒ කියන්නේ y කියන එක්කෙනා x ට වඩා අඩුයි. ඒ කියන්නේ මෙයා ගන්න පුළුවන්. මෙතන ගත්තොත් y ඍණ 2යි x ධන 2යි. ඒ කියන්නේ මෙයාගේ y ඛණ්ඩාංකයට වඩා x ඛණ්ඩාංක වැඩි. ඒ කියන්නේ මෙයාව ගන්න බෑ. මෙතන ගත්තොත් මෙයාව ගන්න පුළුවන්. අපිට ගන්න පුළුවන් උත්තර දෙක වෙන්නේ රෝම ඉලක්කම් 1 සහ රෝම ඉලක්කම් 4 කියන උත්තර දෙක තමයි අපිට ප්‍රශ්නාංක 5ේදී පිළිතුර විදියට බාර ගන්න වෙන්නේ. දැන් ප්‍රශ්නාංක 6. ප්‍රශ්නාංක 6 අපිට තියෙනවා 4y බෙදීම 5xy වැඩි කිරීම 10යි x වර්ගයේ y බෙදීම 3යි කියන. මෙයා සුළු කරා. ඉතින් අපි මෙතන තියෙන බීජීය භාග ගුණ කිරීමක්. ඒතර බීජීය භාග ගුණ කිරීමත් විතර සාමාන්‍ය භාග ගුණ කිරීමක් කරන විදිහටම කැපෙනවත් වෙන අපිට කපන්න පුළුවන්. මෙතනින් 5ට 5ව 1යි 10ට 5ව 2යි කියලා සුළු වෙනවා. මෙතනින් y ට y කැපිලා සුළු වෙනවා. x වලට x වර්ගයෙන් එකක් කැපිලා සුළු වෙනවා. කැපෙන පදෙලි කැපුණා. එතන මෙතනින් 4යි මෙතනින් 2යි කියලා කියන්නේ 8යි xy ඉතුරු වෙනවා. යටින් ඉතුරු වෙනවා 3ක්. ඒ කියන්නේ අපිට උත්තරයක් එනවා 8යි xy බෙදීම 3යි. ඊළඟ ප්‍රශ්නාංක 7. ප්‍රශ්නාංක 7 අපිට තියෙනවා මෙන්න මෙහෙම. මේ කොටස අඳුරු කරලා දක්වලා තියෙනවා. මෙයා B මෙයා A. ඒතකොට මෙතනදී අපිට A කියලා කියන්නේ සංගීත විෂය හදාරන සෙසුන්. B කියලා කියන්නේ පිරිමි ළමයි. ඒතර අපෙන් අහන්නේ අඳුරු කරපු කට්ටිය. ඒතර මේ කට්ටිය සංගීත විෂය හදාරන්නේ නැහැ. හරි? 10 ශ්‍රේණියේ පන්ති සෙසුන්නේ. අපිට ලියන්න පුළුවන් 10 ශ්‍රේණියේ මේ වචන ලියන්න ඕනේ. ඇයි සාරපත්‍ර වල කියන අපිට 10 ශ්‍රේණියේ පන්ති සෙසුන්. 10 ශ්‍රේණියේ සංගීත විෂය හදාරන්න නැති නොහදාරන පිරිමි ළමුන් කියලා අපි ලියන්නේ. හරි. ඔන්නෝම ලියන්න. ඔය ලිව්වොත් තමයි සම්පූර්ණ ලකුණු ලැබෙන්නේ. නැත්නම් ලකුණු ලැබෙන්නේ නැහැ. ඊළඟ 8 වෙනි ප්‍රශ්නේ. 8 වෙනි ප්‍රශ්නේ අපිට තියෙනවා 4යි x වර්ග y 8යි xy කියන බීජීය ප්‍රකාශන දෙකෙහි කුඩා පොදු ගුණාකාර හොයන්න කියලා තියෙනවා. එතකොට මට මෙතනදී 4 ලියන්න පුළුවන් 2 වැඩි කිරීම 2 වැඩි කිරීම x වර්ගයේ ලියන්න පුළුවන් x වැඩි කිරීම x වැඩි කිරීම y 8 ලියද්දි ලියන්න පුළුවන් 2 වැඩි කිරීම 2 වැඩි කිරීම 2 වැඩි කිරීම x වැඩි කිරීම y. දැන් බලන්න මෙතන තියෙනවා 2 මෙතන තියෙනවා 2 2යි x 2යි y 1යි. මෙතන තියෙනවා 2 3යි x 1යි y 1යි. ඒතර කුඩා පොදු ගුණාකාරය අහන්නේ. එහෙනම් අපි මේ හැම එක්කෙනාගේම වැඩිතම බල ටික ගන්නවා. 2 ගත්තොත් 2 වැඩිතම බලය වෙන්නේ 2 3යි.
x ගත්තොත් x ගේ වැඩිතම බලය වෙන්නේ x ගේ 2යි. y ගත්තොත් y ගේ වැඩිතම බලය වෙන්නේ y ගේ 1යි. දෙකේ තුන්වෙනි බලය කියන්නේ 8යි. එහෙනම් මෙතනින් එනවා 8යි x වර්ග y කියලා. නවවෙනි එක එනවා. අංකයේ සටහන් කළ සර්වසම කාඩ්පත් 10ක් පහත පරිදි වේ. අහඹු ලෙස තෝරා ගන්න කාඩ්පත 4 ඉලක්කම සහිත කාඩ්පතක් වීමේ සම්භාවීතාව අපෙන් අහනවා. එතකොට මෙතනදී කාඩ්පත් 10ක් තියෙනවා 4 ඉලක්කම තියෙනවා තියෙන්නේ 1 2 3යි. එහෙනම් අපිට යාගේ සම්භාවීතාව ලියන්න පුළුවන් 10න් 3යි. අපි යම් සිද්ධියක් සිදුවීමේ සම්භාවීතාව සමානයි. එම සිද්ධියේ අවයව ගණන බෙදීම නියඳි අවකාශයේ අවයව ගණන කියලා කියනවා. රයිට්? එහෙනම් ඒ සිද්ධිය අවයව තියෙන 3යි නියඳි අවකාශය 10යි. එහෙනම් එයාගේ සම්භාවීතාව අපිට එනවා 10න් 3යි කියලා. ප්‍රශ්නාංක 10 අපිට දීලා තියෙනවා මෙන්න මෙහිම රූපයක්. ඔන්නම රූපයක් දීලා මෙයා B මෙයා C මෙයා D මෙයා A ඔන්නම දීලා තියෙනවා. අපිට කියනවා BCD ත්‍රිකෝණය මෙන්න මෙයාගේ වර්ගඵලයට වර්ගඵලයෙන් සමාන ත්‍රිකෝණයක් අහන්න. එතකොට මෙයාගේ වර්ගඵලයට සමාන ත්‍රිකෝණයක් වෙන්නේ පුතේ එකම ආධාරකයේ මෙන්න මේ BC ආධාරකයෙන් මේ එකම සමාන්තර රේඛා යුගල අතර පිහිටන ත්‍රිකෝණයක් වෙන්න බෑ. අපිට ලියන්න පුළුවන් එහෙනම් යන වර්ගඵලයෙන් සමාන වන ත්‍රිකෝණය කවුද? ABC ත්‍රිකෝණය කියලා ලියන්න පුළුවන්. ඊට පස්සේ රෝම ඉලක්කම් දෙකේ අපිට කියනවා ABO කියලා කියන්නේ මෙන්න මෙයා. මෙයාට වර්ගඵලයෙන් සමාන වෙන එක නහන්නේ. ඒතකොට අපි දැන් මේ දෙක සමානයි කියලා ලිව්වනේ. ඒතකොට එයාගේ මෙන්න මේ කෑල්ල අයින් කරා නම් ලැබෙන ත්‍රිකෝණ දෙක සමාන වෙන්න ඕනේ නේද? මෙන්න මේ දෙක සමාන වෙන්න ඕනේ නේද? එහෙනම් අපිට මෙතන ලියන්න පුළුවන් COD ත්‍රිකෝණය කියලා ලියන්න පුළුවන්. ප්‍රශ්නාංක 10. දෙකකට ලකුණු එක ගන්න ලැබෙනවා මේ දෙකේ. හරි? ඊළඟට 11 වෙනි ප්‍රශ්නේ. 11 වෙනි ප්‍රශ්නේ අපිට කියනවා දත්ත සමූහයක අන්ත චතුර්ථක පරාසය 8ද පළමු චතුර්ථකයේ 3ද කියලා දීලා තියෙනවා. අපි දන්නවා අන්ත චතුර්ථක පරාසය අපිට ගන්න පුළුවන් 3 වෙනි චතුර්ථකයෙන් පළවෙනි චතුර්ථකය අඩු කරලා. දැන් අපිට අන්ත චතුර්ථක පරාසය දීලා පළවෙනි චතුර්ථකයේ දීලා 3 වෙනි එක නහන්නේ. එහෙනම් අපිට අන්ත චතුර්ථක පරාසය අපිට ආදේශ කරන්න පුළුවන් 8යි. මෙතනින් එනවා Q3 අපි දන්නේ නැහැ. Q1 වලගේ අපිට දෙනවා 3යි. එහෙනම් Q3 ට උත්තරයක් අහන්නේ. අපි දෙපැත්තටම 3ක් එකතු කරමු. දෙපැත්තටම 3ක් එකතු කරනවා. එහෙනම් මට Q3 ට උත්තරයක් එනවා. මෙතනින් මෙයා කැපිලා ගිහිල්ලා 8යි 3යි එකතු කරාම කීයයි කියලාද? 11යි කියලා උත්තරයක් එනවා. ඊට පස්සේ රෝමිලක්කන් ප්‍රශ්නාංක 12 තියෙනවා වර්ගමූල 3 වැඩි කිරීම වර්ගමූල 4 සඳහා වඩාත් නිවැරදි ආසන්න පිළිතුර තෝරා යටින් ඉර කමින්. දැන් අපි දන්නවා වර්ගමූල 4 යගේ 2යි. මෙයාගේ 2යි. වර්ගමූල 3 යගේ ආසන්න වශයෙන් 1.7යි. එහෙනම් මෙතනින් එන්න ඕනේ උත්තරේ 3.4. ඒතර 3.4ක් උත්තරේ තියෙන්නේ කවුද? ප්‍රශ්නාංක 1 රෝමිලක්කන් 1. ඊළඟට ප්‍රශ්නාංක 13. ප්‍රශ්නාංක 13 අපිට දීලා දෙනවා මෙන්න මේ වගේ ප්‍රිස්මයක රූපයක්. මෙන්න මේ වගේ ප්‍රිස්මයක් දීලා මෙයාගේ හරස්කඩ ඔහොම දීලා තියෙනවා. එයාගේ හරස්කඩ වර්ගඵලය අපිට කියනවා වර්ග සෙන්ටිමීටර 24යි. එයාගේ මෙන්න මේ දිග L කියලා දීලා තියෙනවා. අපිට කියනවා මෙන්න මේ ප්‍රිස්මයේ පරිමාව වර්ග ඝන සෙන්ටිමීටර 240ක් කියලා කියනවා. දැන් අපි දන්නවා ප්‍රිස්මය කියලා කියන්නේ ඒකාකාර හරස්කඩක් තියෙන ඝන වස්තුවක්. එතකොට මේ ප්‍රිස්මයක පරිමාව කියන්නේ අපි ලිව්වොත් ප්‍රිස්මයක පරිමාව එයා සමාන වෙනවා හරස්කඩ වර්ගඵලය වැඩි කිරීම දිග කියන එකට. එතකොට මෙයාගේ පරිමාව අපිට කියනවා 240යි. එයාගේ හරස්කඩ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 24යි. මතාවත් දිග එහෙනම් L ට උත්තරයක් ගන්න දෙපැත්තම 24න් බෙදන්න. එහෙනම් L වලට අපිට අගයක් එනවා සෙන්ටිමීටර් 10යි කියලා. ඒ කියන්නේ මේ ප්‍රිස්මයේ දිග අපිට ලැබෙනවා සෙන්ටිමීටර් 10ක් කියලා. ප්‍රශ්නාංක 14. ප්‍රශ්නාංක 14 පුතේ අපිට රූප දෙකක් කියලා දෙනවා මෙන්න මෙහෙම. මෙයා A B C ත්‍රිකෝණය කියලා දීලා තියෙනවා. මෙයා P Q R ත්‍රිකෝණය කියලා මෙන්න මෙහෙම දත්ත ලකුණු කරලා තියෙනවා. හරි ඊට පස්සේ අපිට සම්බන්ධතා හතරක් දීලා තියෙනවා. A B C සමානයි P R Q ඊට පස්සේ දීලා තියෙනවා C B A සමානයි R Q P
ACB සමානයි RPQ ඊළඟට AC සමානයි PQ. හරි. කොහොම සම්බන්ධතා හතරක් දීලා තියෙනවා. දැන් බලමු අපි මේ සම්බන්ධතා. අපිට කියන්නේ මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙන්න අවශ්‍ය ඉතිරි සාධකය මොකක්ද කියලා අහන්නේ. හරි. දැන් මෙතන තියෙන්නේ මේ තුනක්ම කෝණනේ තියෙන්නේ. අපි දන්නවා කවදාවත් කෝණ මේ දාලා කතාව යනකොට දැන් මෙතන පාද දෙකක් දීලා තියෙනවා. ඉතුරු කෝණේ අනිවාර්යයෙන් වෙන්න ඕනේ. මේ පාද දෙක මැද්දේ කෝකෝ මේ පාකෝපා දානවනම් එළියේදී විල හරියන්නේ නැහැ නේ පාකෝපා දානවනම්. તો බලන්න මෙතන කියනවා ABC කියන්නේ මෙයා PRQ කියන්නේ මෙයාට සමාන වෙනවා. එහෙම වුණා කියලා හරියන්නේ මම මේක නෑ. CBA කියන්නේ මෙයා RQP කියන්නේ මෙයා. ඒ කතාව හරි. ACB මෙයා RPQ මෙයා ඒ වුණා කියලා වැඩි හරියන්නේ නෑ. ඒක හරියන්නේ නෑ. AC සමානයි PQ AC සමානයි PQ AC මෙයා PQ කොහොමද දීලානේ තියෙන්නේ. එහෙම වුණා කියලා වැඩි හරියන්නේ නෑ. රයිට්. ඔන්න එහෙනම් එතනදී මෙයා අංග සමීන අවස්ථාව මෙතන හරියනම් තියෙන්නේ කීයද? එකයි තියෙන්නේ. රයිට්. හරි. අපි ඊට පස්සේ බලමු 15 වෙනි ප්‍රශ්නේ. පහළොස්වෙනි ප්‍රශ්න අපිට කියනවා A හා B යන තිරස් පොළොවේ පිහිටි ස්ථාන දෙකක්. මෙහෙම AB කියලා කියන්නේ තිරස් පොළොවේ පිහිටි ස්ථාන දෙකක්. එතකොට අපිට කියනවා B පිහිටි මෙන්න මෙහෙම තියෙනවා. B පිහිටි මහල් ගොඩනැගිල්ලක C කවුළුවේ සිටින මෙන්න මෙතන ලම්බකයි. විට A පේන අවරෝහණ කෝණ මෙන්න මේ අවරෝහණ කෝණ අපිට කියනවා අංශක 42ක්. එතකොට අවරෝහණ කෝණ කියලා කියන්නේ C ගින්දන් S මට්ටම වෙන දෘෂ්ටි රේඛාව. එයා ගින්දන් පල්ලෙහාටම ඉන්න කෝණ තමයි අවරෝහණ කෝණ කියලා කියන්නේ. ඊට පස්සේ කියනවා AB කියන්නේ මෙයා අපිට කියනවා මීටර් කීයයි කියලාද? මීටර් 20යි කියලා කියනවා. එතකොට ඒක අවරෝහණ කෝණ ලකුණු කරලා ලකුණු 1යි. AB ලකුණු කරලා දෙනවා ලකුණු 1යි. ප්‍රශ්නාංක 16 අපිට තියෙනවා මෙන්න මෙහෙම. දෙක ඍණ x බෙදීම 3 සමානයි ඍණ 1 කියලා තියෙනවා. මෙයා විසඳන්නේ කියලා. දැන් මම කරන්නේ මේ දෙක අයින් කරනවා. ඒ දෙක අයින් කරන්න මම මොකද කරන්න ඕනේ? දෙපැත්තෙන්ම දෙකක් අඩු කරනවා. එතකොට ධන දෙක ඍණ දෙක කැපෙනවා. ඍණ x බෙදීම 3 සමානයි ඍණ 3යි. දැන් මේ 3 අයින් කරන්න දෙපැත්තම 3ෙන් වැඩි කරනවා. 3ට 3 කැපෙනවා ඍණ x සමානයි ඍණ 9යි. දැන් ඍණ x සමානයි ඍණ 9යි කියලා කියන අපිට x සමානයි උත්තරයක් එනවා ධන 9යි. මම දෙපැත්තම ඍණෙන් ගුණ කරා. මෙයත් ගුණ කරා ඍණෙන් මෙයත් ගුණ කරා ඍණෙන්. එතකොට මෙතන ඍණයි ඍණයි කියලා කියන්නේ ධන x වෙනවා. මෙයා ඍණයි ඍණයි කියලා කියන්නේ ධන 9ක් වෙනවා. හරි. ඊළඟට 17 වෙනි ප්‍රශ්නය. 17 වෙනි ප්‍රශ්න නිකන් සංකීර්ණ රූපයක් අපිට වගේ පේනවා. හරි. ඔන්න ඔහොම රූපයක් දක්වලා තියෙනවා. මෙතන Q, මෙතන R, මෙතන P, A, B, C. අපිට කියනවා PQR ත්‍රිකෝණයේ පරිමිතිය සෙන්ටිමීටර 18ක් නම් මේ ABC ත්‍රිකෝණයේ පරිමිතිය PQR කියලා කියන්නේ මෙයා. දැන් PR වගේ දෙගුණයක් වෙනවා BC. PR මම මෙහෙම ලියන්න ඕනේ නැහැ. අපි කියන උත්තර දෙන්න ප්‍රමාණවත්. PR වගේ දෙගුණයක් වෙනවා BC. 2යි PR සමානයි BC. ඇයි ඒ මධ්‍ය ලක්ෂණ මේ? ඒ වගේම RQ වගේ දෙගුණයක් වෙනවා කවුද? AB. ඒ වගේම PQ වගේ දෙගුණයක් වෙනවා කවුද? AC. එතකොට මේ කට්ටිය ඔක්කොම එකතු කරාම අපිට එනවා 2. මම දෙකකින් සාධකයේ ලියන්න තියාගන්නම් PR ධන RQ ධන PQ සමානයි AB ධන AC ධන BC. AB ධන AC ධන BC කියන්නේ ABC පරිමිතිය. PR ධන RQ ධන PQ කියන්නේ PQR පරිමිතිය. කියන්නේ ABC පරිමිතිය අපිට මෙතනින් තීරණය කරන්න පුළුවන්. ABC පරිමිතිය PQR පරිමිතිය වගේ දෙගුණයක්. ඉතින් PQR පරිමිතිය 18යි නම් ABC පරිමිතිය ගන්න දෙකෙන් වැඩි කරනවා. අපිට උත්තරයක් එනවා එහෙනම් සෙන්ටිමීටර් 36යි කියලා. ඊළඟ 18. 18 අපිට දීලා තියෙනවා මෙන්න මේ වගේ රූපයක්. මෙතන තියෙනවා 65යි වියලිමිති කියලා. මෙතන 75යි දොගොල්. මෙතන 130යි කැව්. මෙතන තියෙනවා තල කැඩි. අපෙන් අහන්නේ තල කැඩි වලට අදාළ කෝණේ නෙහන්නේ. ඒතර අපි දන්නවා මේ වට ප්‍රස්ථාරය මෙන්න මේ ලක්ෂයක් වටා කෝණයික අංශක කීයක් වෙන්න ඕනද? 360ක් වෙන්න ඕන. මෙයාම x වගේ අකුරක් දාගන්න. x වගේ අකුරක් දාලා මේ කෝණ හතරම එකතුව සමාන කරනවා කීයටද? 360. මම ලියුවොත් x එකතු කිරීම අංශක 130 එකතු කිරීම අංශක 75 එකතු කිරීම
අංශක 65 සමානයි 360ට. එහෙනම් මෙතනින් එනවා x එකතු කිරීම 75යි 65යි කියලා කියන්නේ 140යි 140යි 130යි කියන්නේ 270. එහෙනම් x ට උත්තරයක් ගන්න පුළුවන් 360න් අඩු කරනවා 270ක් x වලට අගයක් වෙනවා මට x සමානයි අංශක 90. ඒ කියන්නේ තල කැරලි වලට අදාළ කෝණය මට ලැබෙනවා අංශක කීයක් කියලාද? අංශක 90ක් කියලා. right. ඊළඟ 19 වෙනි ප්‍රශ්නේ. 19 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ y සමානයි 3x ධන පහ රේඛාවට y සමානයි 3x ධන පහ රේඛාවට සමාන්තරව බිඳුව ඍණ 3 ලක්ෂය හරහා යන සරල රේඛාවේ සමීකරණ ලියන්න කියලා කියන්නේ. ඒතර අපි දන්නවා සරල රේඛා දෙකක් පුතේ සමාන්තරයි කියලා කියන්නේ ඒගොල්ලන්ගේ අනුක්‍රමණ සමානයි. ඒ කියන්නේ මෙයාගේ අනුක්‍රමණය දෙකක් නම් මෙයාගේ අනුක්‍රමණයක් දෙකක් වෙනවා. දැන් මෙයාට සමාන්තර යන කෙනෙක් කියන්නේ එයාගේ අනුක්‍රමණ සමානයි. ඒ කියන්නේ මෙයත් y සමානයි 3x ආකාරයේ. එතකොට එයාගේ අන්තක් කණ්ඩ වෙන්නේ කවුද? බිඳුව ඍණ 3 හරහා යනවා කියලා කියන්නේ එයාගේ අන්තක් කණ්ඩ වෙන්නේ කවුද? ඍණ 3. එහෙනම් මෙයාගේ සමීකරණ ලියන්න පුළුවන් y සමානයි 3x ඍණ 3. ඒ කියන්නේ අපි කණ්ඩාංක පද්ධතිය යන්දුත් එයා මෙන්න මෙහෙම යන්නේ කෙනෙක්. ඔන්න ඔහම යන්නේ. හරි ඒ කියන්නේ බිඳුව ඍණ 3 හරහා යනවා කියලා කියන්නේ මෙයාට නම් කියන්නේ කවුරු කියලාද? අන්තක් කණ්ඩය කියලා කියන්නේ. හරි. ඊළඟට අපි බලමු 20. 20 අපිට දෙනවා රූපයක්. ඒ රූපය අපිට කියනවා ඕ කේන්ද්‍රය වෙන අර්ධ වෘත්තාකාර තල රූපයේ අරේ 14යි අඳුරුගල කොටස වර්ග බලය. එතකොට අඳුරුගල කොටස බලන්න 70කුයි 90කුයි 70කුයි 20 කුයි දෙන කියන අංශක 90ක් සෙට් වෙන්න තියෙනවා. එහෙනම් අපිට පුළුවන් කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය ගන්න ϕr වර්ග වැඩි කිරීම θ බෙදීම 360. දැන් අර ලොකු එක්කෙනාගේ හොයලා අරය අඩු කරලා එහෙම දුක් විඳින්න ඕනේ නැහැ. කෙලින්ම දාන්න. ϕ වලගේ 7න් 22යි. මෙයාගේ අරය අපිට කියනවා සෙන්ටිමීටර 14යි. 14 වැඩි කිරීම 14. θ කියලා කියන්නේ කේන්ද්‍ර කෝණය 90යි. 90 බෙදීම 360යි. එහෙනම් මෙතනින් එනවා 91යි. 360ට අනුව 94ක්. 4ට 7 එකයි 17ට 7 වෙනවා 2ක්. 2ට 2 එකයි 4ට 2 ඒවා 2යි කියලා එනවා. 2ට 2 එකයි 17ට 2 ඒවා 7යි. 22 7න් වැඩි කරා අපිට එන උත්තරේ වර්ග සෙන්ටිමීටර 154ක් කියලා. ඊළඟ 21. 21 අපිට තියෙන මෙන්න මේ වගේ රූපයක්. හරි මේ වගේ රූපයක් දීලා අපෙන් අහනවා මෙහෙම. මෙතනින් A, මෙයා O, මෙයා P, මෙයා Q, R, S. මෙයා අංශක 40යි. මෙයා අංශක 60යි. මෙයා B. A හා B කෝණ වල විශාලත්ව අහනවා. ඉතින් අපි දන්නවා මෙන්න මේ වගේ ඡාප කොටසකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය පරිධි ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක්. එහෙනම් මෙයා 40යි කියලා කියන අපිට A වල විශාලත්වය ලියන්න පුළුවන්. A සමානයි අංශක 80යි කියලා. ඊට පස්සේ අපි දන්නවා මෙයා වෘත්ත චතුරස්‍රයක්. ඇයි එයාගේ ශීර්ෂ හතරම තියෙන වෘත්තයක පරිධිය මත. ඒ කියන්නේ මෙයා 40යි කියලා කියන අපිට මෙයා ලියන්න පුළුවන් 140ක් වෙනවා වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ පරිපූර්ණක නිසා. දැන් එහෙනම් මෙතන තියෙන චතුරස්‍රයක් අපි A වලගේ හොයාගත්ත 80යි කියලා. අපිට නම් B වලගේ ගන්න පුළුවන් චතුරස්‍රයක අභ්‍යන්තර කෝණයක අංශක 360යි. මම ලියනවා B එකතු කිරීම 140 එකතු කිරීම 60 එකතු කිරීම 80 සමානයි 360යි. එහෙනම් මෙතනින් එනවා B ධන 140 60යි 200යි 280යි 280යි. එයා සමානයි 360ට. B ට උත්තරයක් ගන්න 360න් අඩු කරනවා මම 280ක්. එහෙනම් B සමානයි මට උත්තරයක් එනවා අංශක 80යි කියලා. හරි. ඊළඟ 22. 22 ගානේ අපිට කියන්නේ ABCD සමාන්තරාශ්‍රයක්. මෙන්න මෙහෙම දීලා තියෙනවා සමාන්තරාශ්‍රයක්. මෙතන A B C D. මේවා සමානව දීලා තියෙනවා. ඒ කියන්නේ මේවා සමච්ඡේදනය වෙනවා කියලා කියනවා. අපෙන් අහනවා DX විශාලත්වය. එතකොට මෙන්න මෙයාගේ විශාලත්වයනේ අහන්නේ. දැන් බලන්න මම මෙයා x කියලා ගත්තොත් මෙයාත් x වෙනවා. මෙයා y කියලා ගත්තොත් මෙයාත් y වෙනවා. සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද සමාන්තර හින්දා මට ලියන්න පුළුවන් 2x දාන 2y සමානයි 180යි. ඒ කියන්නේ මිත්‍ර කෝණ i එක කීයක් වෙනවද? අංශක 180ක් වෙනවා ලියන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඔක්කොම මම දෙකෙන් බෙදෙනවා. මෙයාත් බෙදෙනවා දෙකෙන් මෙයාත් බෙදෙනවා දෙකෙන්. එහෙනම් මට එනවා
x ධන y සමානයි කීයයි කියලාද? අංශක 90යි. හරි. දැන් මට පුළුවන් dx කියන්නේ මෙතන ත්‍රිකෝණයක් තියෙනවානේ. ඒ ත්‍රිකෝණය මෙයා හොයන්න පුළුවන්. dx කෝණය ධන මෙයා x ධන මෙයා y. එයා කට්ටිය කීයක් වෙන්න ඕනද? 180ක්. අයියේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කොණ එක කීයක් වෙන්න ඕනද? 180ක් වෙන්න ඕන. x ධන y ට ගියම ගත්ත 90යි. එහෙනම් dx කෝණයේ විශාලත්වය මට ගන්න පුළුවන්. dx සමානයි 180න් අඩු කරනවා 90ක්. එහෙනම් එනවා dx සමානයි අංශක 90යි කියලා. ඊළඟ 23. 23 අපිට කියනවා රූපයේ දැක්වෙන ඍජුකෝණික ත්‍රිකෝණයේ cos θ සමානයි 5 බෙදීම 13යි. එතන අපි දන්නවා cos කියලා කියන්නේ බද්ධ පාදයේ බෙදීම කර්ණය. එතකොට බද්ධ පාදයේ 5යි කර්ණය 13යි. ඒ කියන්නේ මෙයා 12යි. අපි පයිතගොරස් ත්‍රිත්ව පාවිච්චි කරලා ගත්තාම. එහෙනම් අපෙන් අහන්නේ මෙයාගේ tan θ. දැන් tan θ ලියන්න පුළුවන් සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයේ සම්මුඛ පාදයේ 12යි බද්ධ පාදයේ 5යි. එහෙනම් tan θ අපිට එනවා 12න් 5යි කියලා. 24 වෙනි ගානේ මෙන්න මෙහෙම රූපයක් දීලා තියෙන්නේ. මෙතන O මෙතන A මෙතන B මෙයා 40යි. මෙතන D මෙතන C. අපෙන් අහනවා BAD විශාලත්වය. BAD කියන්නේ පුතේ මෙන්න මෙයා වහන්නේ. හරි. දැන් මෙයා 40යි කියලා කියන්නේ මෙයාත් 40ක් වෙන්න ඕන. හරිද? මෙයා 40යි නම් මෙයාත් 40යි. එයා 40යි කියලා කියන්නේ මෙයා කීයක් වෙනවද? 40. හරි. ඊට පස්සේ මෙතනදී අපිට පුළුවන් මෙහෙම කරන්න. දැන් මෙයා 40යි එයා 40යි නම් අපිට පුළුවන් මෙයා කීයයි කියලා ගන්නද 20යි. ඇයි ඒ? චාප කොටසක් මගින් කේන්ද්‍රය ආපාදනය කරන කෝණය පරිධි ආපාදනය කරන කෝණ වගේ දෙගුණයක් කියලා මම කලිනුත් කිව්වා. ඒතර මෙයා 20ක් වෙනවා. ඒතර මෙයාව ගන්න පුළුවන්. මෙයා අපි ගත්තොත් DAB කියන එක්කෙනා ගන්න පුළුවන් 180න් අඩු කරනවා 40යි 20යි කියන්නේ 60යි. අපිට එන උත්තරයක් එනවා BAD සමානයි අංශක 120යි. ඊළඟ අවසාන එක්කෙනා AB තිරස් පාරක් මෙන්න මෙතන තියෙනවා AB කියලා තිරස් පාරක්. right ඔන්න AB කියලා තිරස් පාරක් තියෙනවා. එයාගේ ඉඳලා m ලක්ෂයක් තියෙනවා මීටර් 8ක් දුරින්. හරි. අපිට කියනවා m සිට මීටර් 10ක් දුරින් AB පාරේ බීනකට m වල ඉඳලා මීටර් 10ක් දුරින් කියලා කියන්නේ එයාගෙන් ඔන්නම අපි ඡාපයක් ගන්නොත් ඔය වගේ. මෙන්න මේ වගේ දුරකින් තමයි ඔන්න ඔය කියන එක නයි. ඒතර මෙන්න මේ දුර කීයක් වෙන්න ඕනේද? මීටර් 10ක් වෙන්න ඕනේ. හරි. ඔන්න ඔහොමයි අපි මේවා කරලා ගන්නේ අපි මේ කතා කරේ උතුරු මැද පළාතේ පළවෙනි පත්‍රයේ පළවෙනි කොටස. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු උතුරු මැද පළාතේ පළවෙනි පත්‍රයේ B කොටස. right